මම නෙත්මි. මම මේ අප්‍රේල් ඉන්ටේක් එකෙන් ජපන් ආවේ ඔරියන් එක හරහා. ඔරියන් එකෙන් ඩොකියුමන්ට් වල වැඩේ ඉඳන් ජපන් එනකනුත් ජපන් ආවට පස්සෙත් එයාලා හැමදේම හොඳට හොයලා බලලා කරලා දෙනවා. ඒ වගේම සෙන්සේලාත් හරිම හොඳයි, කියලා දෙන දේවල් හොඳට තේරෙනවා. මම ලංකාවේදී N4 වෙනකන් ඉගෙනගෙන ආවේ. ඒක සෑහෙන්න වටිනවා. මෙහි සෙන්සේලාත් එක්ක කතා කරන්න, ඉගෙන ගන්න දේවල්, කඩේ ගිහින් බඩුවක් ගන්න, මෙහි ජීවත් වෙන්න සෑහෙන්න වටිනවා ඒ ඔරියන් එක හින්දා. ඒ වගේම අපිට මෙහෙට ආවට පස්සේ අපිට ජොබ් එකකුත් හම්බුණා. අපි හැමෝටම හම්බුණා. ඉතින් ඔයාලට N5 තියෙනවා නම් ජපන් යන්න කැමති නම් ඕගොල්ලෝගේ ජපන් සිහින සැබෑ කරගන්න ඔරියන් එකත් එක්ක ජොයින් වෙන්න කියලා මං ආරාධනා කරනවා..